Hello everyone, welcome to Samanyapa YouTube channel. අද දවසේ පාඩමෙන් මම ඔයාට කියලා දෙන්නේ ඒකාන්තයි, සිකුරුයි, sure මෙන්න මේ දේවල් කොහොමද එදිනෙදා කතා බහේදී පාවිච්චි කරන්න කියලා. ඒ නිසා සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා වීඩියෝව skip නොකර බලන අයට මේක ඉතාම හොඳින් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම මින් ඉදිරියට ඔයාගේ කතාව ලස්සන කරගන්න පාවිච්චි කරන්න පුළුවන්කම ලැබෙනවා. ඒකාන්තයි, සිකුරුයි, විශ්වාසයි, නිසකයි, නියතයි මෙන්න මේ වගේ සිංහල වචන වලින් කියන්නේ sure කියන වචනය. එහෙම නැත්නම් ඊට සමාන පදයක්සේ certain පාවිච්චි කරන්න පුළුවන්. Sure or else you can say certain. ඊට පස්සේ ඔයාට වාක්‍ය තුළදී අවශ්‍ය වෙනවා preposition එකක්. මේ සඳහා of සහ about කියන දෙකම නිවැරදි වෙනවා. I'm sure of that. I'm sure of that. මට ඒ ගැන විශ්වාසයි. Sure of කතනේදී අපි මේක කියවන්නේ sure of. I'm sure of that. මට ඒක ගැන විශ්වාසයි. Or else you can say I'm certain of that. I'm certain of that. අපිට මේකම of වෙනුවට about භාවිතයෙන්ුත් කියන්න පුළුවන්. මෙන්න මේ විදිහට I'm sure about that. නමුත් කතා කරනකොට වඩාත් ලස්සනයි ඔයාගේ ෆ්ලුවන්සි එක පෙන්වන්න මෙන්න මේ විදිහට කියනවනම් I'm sure about that. I'm certain about that. ඔයාට ඒ ගැන විශ්වාසයිද? Are you sure of that? Are you certain of that? Or else you can say are you sure about that? Are you sure about that? Are you certain about that? මට ඒ ගැන විශ්වාස නැහැ. මට ඒ ගැන විශ්වාස නැහැ. I'm not sure of that. අන්න එතනදී අපිට not කියන පදය stress කරලා බර කරලා කියන්න පුළුවන්. I'm not sure of that. I'm not certain of that. Or else you can say using the preposition about. I'm not sure about that. I'm not certain about that. ඔයාට ඒ ගැන විශ්වාස නැද්ද? Aren't you sure of that? Aren't you certain of that? ඒ වගේම about භාවිතේනුත් මේක කියනවා. කොහොමද? Aren't you sure about that? Aren't you certain about that? ඔයාගේ තීරණය ගැන ඔයාට විශ්වාසයිද? Are you sure of your decision? Are you sure of your decision? ඔයාට මාව විශ්වාස නැද්ද? Aren't you sure of me? Aren't you sure about me? මේ විදිහට මීට කලින් කියලා දුන්න ආකාර කිහිපෙම ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අවසානයේදී මේ සියල්ල ඔයා දැනගෙන ඔයාට පහසු ක්‍රමයක් කතරේදී පාවිච්චි කරන්න. Aren't you sure of me? ඔයාට මාව විශ්වාස නැද්ද? මට එයාව විශ්වාස නැහැ. I'm not sure of him. Or else you can say I'm not sure of her. මට ඔයාව විශ්වාසයි. I'm sure of you. I'm sure of you. I'm sure about you. ඔයාට මාව විශ්වාස නැද්ද? Aren't you sure of me? Aren't you sure about me? අපි මෙන්න මේ වගේ ප්‍රශ්නයකට සමහර වෙලාවට පිළිතුරු දෙන ආකාර විවිධයි. එක එක්කෙනාගේ දැනුම අනුව. ඉතින් මම මේ අවස්ථාවේදී එක උදාහරණයක් පෙන්නන්නම්කෝ අපිට මේ වගේ දේවල් වලට අපි ඉගෙනගත්ත දැනුම භාවිතයෙන් කොහොමද උත්තර දෙන්න පුළුවන් කියලා. Aren't you sure of me? ඔයාට මාව විශ්වාස නැද්ද? ඔහොම ඔයාගෙන් කවුරු හරි අහුවොත් ඔයාට කියන්න පුළුවන් මෙහෙම. I'm not sure about myself. So how can I be sure of anyone else? මට මං ගැනම විශ්වාස නැතිකොට මං කොහොමද අනේ වෙන කවවත් විශ්වාස කරන්නේ? I'm not sure about myself. Or else you can say I'm not sure of myself. So how can I be sure of anyone else? මෙතන be භාවිතය අනිවාර්යයි. හේතුව sure මෙතන භාවිතා කරන්නේ adjective එකක් ලෙස. එතකොට අපිට භාවිතා කරන්න වෙනවා be verb එක. How can I be sure of anyone else? එකපාරම ඕනම දෙයක් කරන්න බෑ. ක්‍රමානුකූලව දැනුම දියුණු කරගෙන හොඳින් පුරුදු පුහුණු වීම කරන ඔයාට මීටත් වඩා අපූර්ව නිර්මාණ කරන්න හැකියාව තියෙනවා. අන්න ඒ වගේ හැකියාවන් තියෙන අය කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ ගැන සඳහන් කරන්න අමතක කරන්න එපා. එහෙමනම් යලිත් ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා.